ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ අවන් නැතුව ගොඩක් රසවත් චොක්ලට් බිස්කට් එකක් ලේසියෙන් හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක හරිම රසයි. ඒ වගේම තමයි ගොඩක් අඩු මුදලකට ගොඩක් අඩු කාලෙකින් අපිට මේක හදාගන්න පුළුවන්. අපි එනම් බලමු මේ රසම රස බිස්කට් එක රසට ලස්සනට ලේසියෙන් හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට පාන් පිටි ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව කොටාගත්ත සීනි, ඒ වගේම බටර්, ඊට අමතරව චොක්ලට් සහ කොකෝ පවුඩර් ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඊට පස්සේ අපේ පාන් පිටි ටික මේ විදිහට භාජනයකට දාගෙන ඒකට කොකෝ පිටි ටික මේ විදිහට එකතු කරගන්නවා. ඊට අමතරව බේකින් පවුඩර් සහ බේකින් සෝඩා ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ ඔක්කොම ටික පිනේරකින් මේ විදිහට හොඳින් හලා ගන්නවා. ඊට පස්සේ තවත් භාජනයක් අරගෙන ඒකට මම අපේ බටර් ටික දාගන්නවා. ඊට පස්සේ කුඩු කරගත්ත සීනි ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලට මතක ඇති මම මේ වෙනකොට බිස්කට් වර්ග 3-4ක්ම channel එකට දාලා තියෙනවා. ඒ විදිහටම තමයි මේකත් වෙන්නේ. කුඩු කරගත්ත සීනි ටික දාගත්තන් පස්සේ මේ විදිහට ක්‍රීම් එකක් වගේ වෙනකන් අපි මේක හොඳින් කලවම් කරගන්න ඕන. ඔයාලා ගාව වැනිලා තියෙනවා නම් මේ වෙලාවේදී වැනිලා ටිකක් එකතු කරගන්න. මේක හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම හලාගත්ත පිටි එක ටික ටික මේකට එකතු කරගන්නවා. පිටි දාගන්නකොටත් ඔක්කොම එකපාරක දාගන්න එපා. ටික ටික එකතු කරගෙන මේක හොඳින් කලවම් කරගත්තන් පස්සේ ඊටු ටික දාගන්න. ඒ වගේම තමයි ඔයාලට කැමති ප්‍රමාණයකට මේකට කොකෝ පවුඩර් සහ සීනි එකතු කරගන්න පුළුවන්. මේක මේ විදිහට කලවම් කරගන්න ගමන් මම මේකට පොල් කිරි ටිකක් එකතු කරගන්නවා. ඔයාලා ගාව තියෙනවා නම් ෆ්‍රෙෂ් මිල්ක් දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් දී කරගත්ත පිටි කිරි දාගන්නත් පුළුවන්. ඒ වගේ මේ කිසිම දෙයක් නොදා මේකට බිත්තරයක් විතරක් එකතු කරගන්න පුළුවන් නම් ඇත්තටම තවත් හොඳ රසකට මේක හදාගන්න පුළුවන්. මේ විදිහට මේක පොඩ්ඩක් කලවම් කරගත්තන් පස්සේ කපාගත්ත චොක්ලට් කැලි ටිකක් මම මේකට එකතු කරගන්නවා. ඔයාලා ගාව තියෙනවා නම් චොක්ලට් චිප්ස් එකතු කරගන්න පුළුවන්. චොක්ලට් ටිකක් දාගත්තන් පස්සේ මම මේක මේ විදිහට අතින් හොඳින් අනා ගන්නවා. ඒ වගේම තමයි මම කලින් කිව්ව විදිහට ඔයාලා මේකට බිත්තරයක් එකතු කරගන්නවා නම් කිරි වර්ග එකතු කරගන්න එපා. එහෙමනොත් මේක දිය ගතිය වැඩි වෙනවා. ඔයාලට මේක අනා ගන්න තෙත ගතිය අඩු වගේ නම් කිරි ටික ටික එකතු කරගෙන මේ විදිහට අතේ ලෙනිති ගානට හොඳින් අනා ගන්න. විනාඩි 5ක් විතර මේක මේ විදිහට හොඳින් අනාගත්තන් පස්සේ මම මේකෙන් පොඩි කොටසක් අරගෙන මේ විදිහට බෝලයක් හදා ගන්නවා. අනිවාර්යයෙන්ම ඔයාලා මේක අනා ගන්නකොට අතේ යන නිති ගන්නට අනා ගන්න. නැත්නම් මේක හදා ගන්න එපා වෙනවා. එහෙම බෝලයක් හදාගත්තන් පස්සේ මේ විදිහට අත් දෙක එකතු කරගෙන මේක වඩේක වගේ හොඳින් තලා ගන්න ඕන. ඔයාලට පේනවා මේක ලස්සනට මම තලාගෙන තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට කැමති සයිස් එකකට කැමති ඝනකමට මේක හදා ගන්න පුළුවන්. ඉතුරු ටිකත් මම මේ විදිහට හදාගෙන අපේ බිස්කට් ටික ලිපේ තියා ගන්නවා. ඒකට මම මේ විදිහට අපේ බිස්කට් ටික ට්‍රේ එකට දාගෙන ඒ ට්‍රේ එක තියාගන්න පුළුවන් තරම ලොකු භාජනයක් ලිපෙන් තියලා ඒක උඩින් ආධාරකයක් තියලා ඒ ආධාරක උඩින් අපේ ට්‍රේ එක තියා ගන්නවා. ඊට පස්සේ මේ ලොකු භාජනය හොඳින් වහගෙන විනාඩි 20ක් විතර සාමාන්‍ය ගින්දරේ මේක හොඳින් රත් කරගන්න ඕන. ඔයාලා මේක oven එකේ හදා ගන්නවා නම් ඒ හදා ගන්න ඕන විදියත් මම වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. ඒ විදිහට හදා ගන්න. මේ 3 විනාඩි 20කට විතර පස්සේ මගේ බිස්කට් ටික දැන් මේක හොඳ සුවඳක් එක්ක හොඳින් බේක් වෙලා තියෙන්නේ. ඔයාලගේ බිස්කට් එකේ සයිස් එක අනුව ඒ වගේම තමයි ලොකු භාජනයේ ප්‍රමාණය අනුව මේක බේක් වෙන්න යන වෙලාව වෙනස් වෙන්න පුළුවන්. බේක් වෙලා මදි වගේ නම් තව ටිකක් තියාගෙන හොඳින් බේක් කරගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි අවන් නැතුව ගොඩක් රසට ලේසියෙන්ම සුපිරියටම හදාගත්ත අපේ චොක්ලට් බිස්කට් ටික. ඇත්තටම යාළුවනේ ගොඩක් රසයි. ඒ වගේම ගොඩක් ලේසියෙන් හදාගන්නත් පුළුවන්. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. channel එක හොඳ නම් පල්ලෙහා තියෙන ටොප් පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් එනගෙනම යන්න. ඉතින් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. බුදු සරණයි. දීපීටයි මං ගියා.